Hi guys, welcome back to my YouTube channel. ඉතින් guys අපේ first destination එක වෙන්නේ පුත්තලමේ දෙකේ කණුවේ තියෙන ඇනිකට් එක. ඇත්තටම මේ ඇනිකට් එකට යන පාර දෙපැත්ත මාරම ලස්සනයි ළමයි. ඔයාලට පේනවා ඇති. ඉතින් මේ දුර කතර ගෙවාගෙන ආවේ මෙන්න මේ ලස්සන ඇනිකට් එක බලන්න guys. මෙතන තියෙන්නේ මාරම කාම් වයිබ් එකක්. මේ බූරුවෝ ඉන්නවා කිව්වට මම නම් බූරුවෙක් දැක්කේ නෑ අනේ. ඒ නිසා මං අපේ අයියා වීඩියෝ කරගත්තා. ඉතින් ඔහොම මෙන්න මෙයාගේ වැඩ කෑලි ටිකකුත් බලාගෙන අපි ටිකක් රෑ වෙද්දි යාළුවගේ ගෙදරට ගියා. ඉතින් මේ තමයි අපි පුත්තලමේ ගෙවන දෙවෙනි දවස. ඉතින් අපි මේ දැන් යන තැන අපිට නම් හරිම විශේෂයි. මොකද කොන්ක්‍රීට් වනාන්තරයෙන් මිදිලා මේ වගේ ලස්සන ස්වභාවික පරිසරයක අපි ආසම යාළුවොත් එක්ක එන්ජොයි කරනවා තරම් ෆීලිං එකක් තවත් නැහැ ගයිස්. ඉතින් මේ ලස්සනම ලස්සන වැවට පුත්තලමේ අය කියන්නේ නම් තබ්බෝව වැව කියලා. මෙතන තියෙන වයිබ් එක වෙනම වයිබ් එකක්. මෙතන යාළුවෝ සෙට් එකක් එක්ක ඇවිල්ලා ඇත්තටම එන්ජොයි කරන්න සුපිරිම ප්ලේස් එකක්. ඉතින් අපි මෙන්න මේ විදිහට තබ්බෝ වැවේ ලස්සන හවස් වරුවක් ගත කරලා යාළුවෝ එක්ක එන්ජොයි කරලා ආයෙ ගෙදර යන්න පිටත් වුණා ගයිස්. මේ ලස්සනත් බලාගෙනම ඔයාලට කියන්න තියෙන්නේ මට මගේ වීඩියෝ එක ඔයාලා එන්ජොයි කරා නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා පාරකුත් දාලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න ඊළඟට වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට නොටිෆිකේෂන් එක එයි ගයිස්. ඉතින් thanks for watching. Bye..